හරිද මේ ටික ඇඳ ගන්න ක්‍රියාකාරී කාණ්ඩවල ද්‍රවීකරණය කියලා. හරිද මේ විදියට මේ අර සුළු ධන ඉලෙක්ට්‍රෝන ක්ලෝරීන් පැත්තට ඇදිලා ගිහිල්ලා මේකේ සුළු ධනාරෝපණයක් මේකේ සුළු ඍණාරෝපණයක් ඇති වෙන බව ඔය පෙන්වලා තියෙනවා. හරිද මේ අපි ඉගෙන ගත්ත අර කාබොක්සිල් කාණ්ඩය හයිඩ්‍රොක්සිල් කාණ්ඩය කීටෝන කාණ්ඩය. එතකොට මේ ඊතලයකින් දක්වලා තියෙන්නේ අර ඒ පැත්තට ඇති වෙච්ච ද්‍රවීකරණය. හරිනේ? හරි. ඊළඟට ළමයි ධාරිතාවේදී එක කතා කරමු. උතෙන්ට පොඩ්ඩක් ආයි තරුවක් දාලා ලියා ගන්න. ද්‍රවීය අණුවල ද්‍රවාංක හා තාපාංක ඉහළ අගයක් ගනී. සාපේක්ෂ වචනයවත් කමන්නේ ඉහළ අගයක් ගනී. හරිද? ඒක යටතේ ලියා ගන්න. ඒ කියන්නේ ද්‍රවීය අණුවක තාපාංකයයි ද්‍රවාංකයයි ඉහළ අගයක් ගන්නවා කියන එක. ඊට පස්සේ ඔක යටතේ උදාහරණයක් විදිහට දාලා ලියා ගන්න. එතිල් ඇල්කොහොල් වලට වඩා ජලය ද්‍රවීය අණුවකි. එතෙන්ටම ලියා ගන්න. ද්‍රවීය ද්‍රාවකයක අණු අතර අන්තර් අණුක ආකර්ෂණ බල වලින් කියලා දාගන්න අණු අතර අන්තර් ආකර්ෂණ බල වලින් එකිනෙක තදින් බැඳී පවතින බැවින් වාෂ්ප වීම හෝ දියවීම සඳහා වැඩි තාප ප්‍රමාණයක් ලබා දිය යුතුය. එම නිසා ජලයේ තාපාංකය සෙල්සියස් අංශක 100කි. එතිල් ඇල්කොහොල් වල තාපාංකය සෙල්සියස් අංශක 78කි.
හරිද? මම පොඩක් ඔය කෙටි කරලා දුන්නේ. ඒ කියන්නේ මෙතන දැන් ඔය අංක ඒවා මේවා මතක තියාගන්න ඕනේ නැහැ. ජලය කියන්නේ ද්‍රවීය අණුවක් කියලා මතක තියාගන්න. ඒක හේතුවෙන් තාපාංකය සහ ද්‍රවාංකයට ඉහළ අගයක් ලැබිලා තියෙනවා කියන එක මතක තියාගන්න. ඒ කියන්නේ යම්කිසි ද්‍රාවණයක තාපාංකය ද්‍රවාංකය අගය තීරණය වෙන්නේ ඒ අණුවේ ද්‍රවීකරණය හේතු වෙනවා කියන අදහස ඔළුවට ගියාම උතන ප්‍රමාණවත්. ඒ අණු උදාහරණයට මතක තියාගන්න ජලයේ තාපාංකයයි ද්‍රවාංකයයි ඉහළ වෙලා තින්නේ. ඒ සාපේක්ෂව ඒක හොඳින් ද්‍රවීකරණයට ලක් වූ අණුවක් වීම කියන එක මතක තියාගන්න. හරි? ඒක මතක තියාගන්න. මොකද TG එකේ වෙනමම දීලා තියෙනවා ජලය ද්‍රවීකරණය වෙච්ච අණුවක් ඉන්න ඒකේ තාපාංකය ද්‍රවාංකය ඉහළ බව මෙතෙන්දි සඳහන් කරලා තියන්න කියන එක තියෙනවා. හරිද? එකයි ඒක දුන්නේ. ඒක ජලය කියන්නේ මේ අපි මේ පාඩමේ කතා කරන්නේ කාබනික සංයෝග වුණත් මෙතන ජලයේ අණුව ගැන සඳහන් කරන්න කියන එක කියලා තියෙනවා. හරි? ඒකයි දුන්නේ. හරි? ඕව වැදගත් වෙන්නේ MCQ වලදී ඕව වැදගත් වෙන්න පුළුවන්. හරි? ඊළඟට ගුණාංගය තමයි ආම්ලික භාෂ්මික හෝ උදාසීන බව. හරිද? ඒකේ මාතෘකාව ආම්ලික භාෂ්මික හෝ උදාසීන බව. මොකද්ද ළමයි ආම්ලික භාෂ්මික කියන එක මම පැහැදිලි කරලා තියෙනවා. මොකද්ද මේ ආම්ලික වෙනවා කියන්නේ මොනවද? හයිඩ්‍රජන් අයන H+ අයන තියෙන තැන්වල අපි කියන එක ආම්ලිකයි කියලානේ. ඒ දැන් ඔය කිසියම් මේ අණුවකින් හරි කාණ්ඩයකින් හරි ඒ කියන්නේ මාධ්‍යයට හයිඩ්‍රජන් ධන අයන නිදහස් කරන්න පුළුවන් දෙයක් නම් ඒකට අපි කියනවා ආම්ලික අණුවක් කියලා. ඒ වගේම මාධ්‍යයෙන් හයිඩ්‍රජන් අණු ලබා ගැනීමේ හැකියාව තියෙනවා නම් අපි කියනවා භාෂ්මික අණුවක් කියලා. දැන් ඔයාලට ওই කලින් උදාහරණ පෙන්නුවම දැන් කාබන් හයිඩ්‍රජන් අතර බන්ධනයේදී හරි දැන් මෙන්න මේ වගේ තැනකදී හරි මේ අපි මේක ගමුකෝ මෙතන අරගත්තාම දැන් මේකෙදි මේ ඉලෙක්ට්‍රෝන මේ පැත්තට ඇද ගැනීම නිසා හරිද ඉලෙක්ට්‍රෝන මේ පැත්තට ඇද ගැනීම නිසා මොකද්ද වෙන්නේ මේ හයිඩ්‍රජන් පරමාණුවට ඕනනම් මෙතනින් මේ පැත්තට ඉලෙක්ට්‍රෝන ඇදගෙන මේ බන්ධනය දුර්වල වෙනවා නේද බන්ධනය දුර්වල වීම මත මේ හයිඩ්‍රජන් පරමාණුවට මෙතනින් නිදහස් වෙලා මාධ්‍යයට එකතු වීමේ හැකියාව තියෙනවා ඔන්න ඔය හැකියාව තියෙන නිසා මේ වගේ එකක් මොකද්ද අපි කියනවා ආම්ලික ගුණ තියෙනවා කියලා. හරිද? ඊට පස්සේ දැන් මේ තැනදිත් ඒ විදියයි. මේ තැනදිත් ඒ විදියයි. කියන්නේ මෙයාට මේ හයිඩ්‍රජන් පරමාණුවට ඉවත් වෙලා මාධ්‍යයට එකතු වීමේ හැකියාව තියෙනවා ඒ වගේ. දැන් මෙතන අපි අරගත්තු මේ නයිට්‍රජන් සම්බන්ධ වෙච්ච තැනක් බලන්න. මේ තැන්වල මෙන්න මේ නයිට්‍රජන් සම්බන්ධ මේ වගේ තැනකදී මේ නයිට්‍රජන් වලට හයිඩ්‍රජන් එකතු කර ගැනීමේ හැකියාව තියෙන මේ වගේ තැන්වලදී. හරිද? නයිට්‍රජන් එකතු කර ගැනීමේ හැකියාවක් තියෙන මේ ඒකින මේවා භාෂ්මික පැත්තට බරයි. මේවා භාෂ්මිකයි. අර තැන්වලදී හයිඩ්‍රජන් ඉවත් කිරීමේ හැකියාව තියෙන හින්දා ඒවා ආම්ලිකයි. හරිද? ওই කතාව දැන් ලියා ගන්න තියෙන්නේ. කියවනකොට තව ටිකක් පැහැදිලිව ලියා ගන්නකොට ලියා ගමු අපි කිසියම් අණුවක් හෝ කාණ්ඩයක්. කාණ්ඩයක් කියලා කියන්නේ මෙන්න මේ කොටසකට තමයි කාණ්ඩයක් කියන්නේ. හරි? කිසියම් අණුවක් හෝ කාණ්ඩයක් මගින් මාධ්‍යයට හයිඩ්‍රජන් අයන නිදහස් කළ හැකිනම් කිසියම් අණුවක් හෝ කාණ්ඩයක් මගින් මාධ්‍යයට හයිඩ්‍රජන් අයන නිදහස් කළ හැකිනම් එය ආම්ලික අණුවකි. එය ආම්ලික අණුවකි.
ඕකේ ආම්ලික අණුව කියන වචනේ මාධ්‍යයට හයිඩ්‍රජන් අයන් නිදහස් කළ හැකි කියන ඒ ටික අන්ලයින් කරගන්න. හොඳේ. අයන නිදහස් හයිඩ්‍රජන් අයන් නිදහස් කළ හැකි කියන එකයි ඒක අන්ලයින් කරගන්න. හරිද? ඊළඟට ලියාගන්න උදාහරණ. උදාහරණ හයිඩ්‍රජන් සහ විද්‍යුත් ඍණතාවයෙන් වැඩි පරමාණු අතර සහසංයුධ බන්ධන සාධන විට බන්ධනයේ ඉලෙක්ට්‍රෝන විද්‍යුත් ඍණතාව හයිඩ්‍රජන් සහ විද්‍යුත් ඍණතාවයෙන් වැඩි වෙනත් පරමාණුවක් අතර සහසංයුධ බන්ධන සාධන විට බන්ධනයේ ඉලෙක්ට්‍රෝන විද්‍යුත් ඍණතාවයෙන් වැඩි පරමාණුව දෙසට ඇදී යාම නිසා මොකද්ද ඔය ධන ඍණ මොකද සංකේත කියන්නේ මොකද මට පැහැදිලි නැහැ ඔය ධන ඍණ කතා. මොකද ඔය ධන ඍණ එකට තියෙන සංකේතය. මේකේ තියෙනද? සිග්මා ඒ අර ඒක ඉතින් කෙමිස්ට්‍රි වලින් එන මේව එකක් අර ද්‍රවීකරණය පෙන්වන්න ධන ඍණ කියන එකේ මේ ධන ආරෝපිත ඍණ ආරෝපිත සුළු ධන ආයන ඒක එච්ච ලොකුවට හිතන්න එපා. ඒ අර සිග්මා ලකුණත් එක්ක දාලා තියෙන්නේ. ධන ආරෝපිතයි ඍණ ආරෝපිතයි කියන එක තමයි ඒ දාලා තියෙන්නේ. හරිද? ඒකේ තියෙන්නේ. ඒක ලොකුවට හිතන්න එපා. ඒ කියන්නේ අර විද්‍යුත් ඍණතාවයේ වැඩි එක පැත්තට ඉලෙක්ට්‍රෝන ආපු හින්දා ඒකේ සුළු ඍණ ආරෝපණයක් ඇති වෙනවා. අනිත් එක එතකොට ධන ආරෝපණය වෙනවා කියන එකේ දීලා තියෙන්නේ. හරිද? hello sir. hello. නෑ මොකද සර්? නෑ සර්. නෑ. ගෙදර ඉන්නේ සර්. නෑ සර් නෑ. ඔව් සර්. සර්. ඔය මොකද සර්? පේපර්. සර්. මේ කාටද යවන්න ඕනද? දකුණු පළාතේ. හරි සර් හරි. මට පොඩි වෙලාවක් දෙන්න සර්. හොඳේ. හරි සර් හරි. මට පොඩි වෙලාවක් දෙන්න සර්. හොඳේ. හරි. කවුද? හරි. මාධ්‍ය හයිඩ්‍රජන් මොකක්ද දැන් කිව්වේ? විද්‍යුත් ඍණතාවය වැඩි පරමාණුව දෙසට ඇදී යාම නිසා බන්ධනයේ ඉලෙක්ට්‍රෝන විද්‍යුත් ඍණතාවයෙන් වැඩි පරමාණුව දෙසට ඇදී යාම නිසා සහසංයුජ බන්ධනය බිඳ වැටි හයිඩ්‍රජන් අයනයක් නිදහස් වේ.
එය ආම්ලික ගුණයකි. එය ආම්ලික ගුණයකි. ඒ කියන්නේ දැන් මෙන්න මේ වගේ තැනකදී ඔය දැන් මේ කතා කරපු ඔක්කොටම බලපෑවේ අර අපි කතා කරපු විද්‍යුත් ඍණතාවය කියන එක. හොඳේ මේ වෙලාවේදී මෙන්න මේ හයිඩ්‍රජන් අයනයට මේ නිදහස් වෙලා මාධ්‍යයට එන්න පුළුවන් කියන එක කියන්නේ. හරිද? එතකොට ඒ අණුව ආම්ලික ගුණයකි. ඊළඟට ආයි වෙනම ඇවිල්ලා ලියා ගන්න. මෙතනින් අපි නතර කරමු ළමයි. වෙනම ඇවිල්ලා ලියා ගන්න. මාධ්‍යයෙන් හයිඩ්‍රජන් අයන ලබාගත හැකි නම් මාධ්‍යයෙන් හයිඩ්‍රජන් අයන ලබාගත හැකි නම් එය භාෂ්මික අණුවකි. එය භාෂ්මික අණුවකි. උදාහරණ නයිට්‍රජන් වැනි පරමාණු මුල් ටික ලියාගත්තනේ නේ මාධ්‍යයෙන් හයිඩ්‍රජන් අයන ලබාගත හැකි නම් එය භාෂ්මික අණුවකි. උදාහරණ නයිට්‍රජන් වැනි පරමාණු ඒවායේ බන්ධනවලට සහභාගී නොවූ හයිඩ්‍රජන් වැනි පරමාණු ඒවායේ බන්ධනවලට සහභාගී නොවූ වැඩිපුර ඇති ඉලෙක්ට්‍රෝන මගින් මාධ්‍යයේ අඩංගු හයිඩ්‍රජන් අයන ආකර්ෂණය කිරීම භාෂ්මික ගුණයකි. ඊළඟට ආය අලුත් රූල් එකට ඇවිල්ලා ලියන්න. ඊළඟට ඇවිල්ලා ලියන්න. එම ගුණ නොමැති අණු හෝ කාණ්ඩ උදාසීන අණු හෝ කාණ්ඩ වේ. එම ගුණ නොමැති අණු හෝ කාණ්ඩ එම ගුණ නොමැති අණු හෝ කාණ්ඩ උදාසීන අණු හෝ කාණ්ඩ වේ. ඊළඟට ලියා ගන්න ඊළඟ රූලේ කාබොක්සිලික් අම්ල කාණ්ඩය ඉරි කෑල්ලක් ගහලා ලියා ගන්න වැඩිම ආම්ලිකතාවයක් පෙන්වයි. කාබොක්සිලික් අම්ල කාණ්ඩය වැඩිම ආම්ලිකතාවයක් පෙන්වයි. ඊළඟ ලියා ගන්න භාෂ්මිකතාවයෙන් වැඩිම වන්නේ ඇමයිනෝ කාණ්ඩය. භාෂ්මිකතාවයෙන් වැඩිම වන්නේ අනේ පොඩක් අර විදිහට ලිව්වත් කමන්නේ ඇමයිනෝ කාණ්ඩය පොඩි ඉරි කෑල්ලක් භාෂ්මිකතාවයෙන් වැඩිම වේ. භාෂ්මිකතාවයෙන් වැඩිම. ඔය අන්තිම ලියපු කරුණ තමයි හරිම වැදගත්. හොඳේ. කියන්නේ අපි දැන් කතා කරන්නේ අර කාණ්ඩවල ගුණාංගනේ. ඒතකොට කාණ්ඩවල ගුණාංගය යටතේ ඔන්න ආම්ලික වැඩිම එක්කෙනා කාබොක්සිලික් කාණ්ඩය භාෂ්මිකතාවයෙන් වැඩිම එක්කෙනා ඇමයිනෝ කාණ්ඩය කියලා මතක තියාගන්න. හරි. ඔතනින් නවත්තමු. තව චුට්ටක් තියෙනවා. ඉතින් අදට මෙතනින් නවත්තමු. මේ ඉරිදා පුළුවන් ද ඉරිදා බෑ කිව්වනේ.
එහෙනම් අපි ලබන සති අඟහරුවාද කරමු. තව ඉතින් ඉස්කෝලේ පටන් ගත්තට පස්සේ දෙපාරක් විතර කරන්න වේවි. දෙපාරක් කියන්නේ සති දෙකක් විතර කරන්න වේවි මේ යන විදියට. දැන් සෑහෙන ලියන්න තියෙනවනේ නම. හරි එහෙනම් ආයුබෝවන්. මේ අඟහරුවාදට ලොග් වෙන්න.